අපේ අම්මේ බං. දුරකථන ස්ක්‍රීන් එකෙන් මේ තරම් මොබයිල් එකේ PC 6කට මේ තරම් සැල්ලි විතරයි. ලයිට් අපේ අම්මෝ. ඕයි තම්බි. මොනවද SC කොලා කියලා එකෙක් ඉන්නවා. ඒකනේ බං අඩුව මේ විසිරුවා නෑනේ. උඹ නැතුව බෑ මේ කොකා කෝලා කියන්නේ උඹ නෙමේද? කේ නෑ නෑ. සීකෝ. නෑ. කොකා කෙසි කොලා. කේසි කොලා කියන්නේ එහා පැත්තේ දැන් එහා පැත්තේ ඉන්න හය පිසි දෙන. ඔව්. මර කියන්නේ. විසිරුවා නෑ බං. ඌ අර මැත් එක දාලා යන්නේ. උඹට PC 10ක්වත් ඕනෙත් දැන් ඇවිල්ලා. ඒකනේ බං. ඒ විල්ලා. ඈ? ඉසුරු නැතුනේ කම්මැලි ඒවා. අර ඌ අපේ ගාව. ඌ මූ ගහ ගහනවනේ බං. බයිපාස්ද දන්නේ මේ ඕයි යකෝ මැච් එකක් ගහද්දි ඒක බලපන් රෙද්දක් කියන්නේ බයිපාස්ද ලබු පාස්ද මොන ලබ්බද උගේ ප්ලේන් දැකලත් නෑ බයිපාස් දන්න තොට්ටක් දෙන්න පුළුවන් ගැහුවෙත් නෑ තාම එක ගෝල් එකක්වත් ගැහුවෙත් නෑ බං. ඒ සිතා ඒ මුට්ටු කොනා. දාලා තෝදුද බං. කවුද මේ 60 මචං එහා පැත්තේ ඔය ඉන්නේ උන්ට කියපන්කෝ බැනපන්කෝ ඌ එහෙම වෙස්ට් එකක් දාලා දැන් 60 ඔය කියන් මේ සිකාට සිකත් එහෙමයි අර ටැක් නවුටෝද හූටෝද වුකාන්ටෝද ඒකත් එහෙමයි මේ උන් ඔය හෙල්මට් ගලවන්න ගියා 60 ආ බලන් ඉන්නවා කියපන් ඇල්ලින් උඹ බලන් ඉන්නවනේ කියපන් ආ ඈ හෙල්මට් දැම්මට වැඩක් නෑ ඉතින් පව් එකයි. එකයි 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 නේ බෑ එහෙම බොරු කියන්නේ. ඔගේ බොයිස් ඉතින් අපේ මේ මෙතෙක් මෙතෙක් ලංකාවේ ඉතිහාසයේ පැවති මැච් වලින් මචං දුරකථන පරිගණක මේ බිහිසුණු මැච් එකක් තමයි ඔයාලට මේ දැක ගැනීමට පුළුවන් වෙන්නේ. අර බලපන් කෝ බං පරිගණකයෝ. මූ බින්දුවර ගහනවා පොඩ්ඩ බලහන්කෝ. ඕ ගණක මල්ලිලා. අර බලපන් එක ගණකෙක් හැංගිලා බං. යාලෝ. First blood. ඒ මූ දුරකථන නේ බං ඇත්තට. Double ඒ කෝ බං පරිගණකය කෝ. ඒකනේ බං මම යකෝ පරිගණක හය. ටොපි යකෝ මොනිටර් එක ප්‍රයිස් එක නම් බං. අම්මන ඌයි පරිගණක භාවයේ Kill. මේ 60 ඔය ඉන්නේ උන්ට කියපන් රෂ් කරන්න කියලා හොඳට. කියන් ඔය ඇල්විනුත් ඉන්නවනේ. ඔව් ඔව්. ඊයා මෝඩ පොටෙක් නේ බං. ආ ඒ ඔව් ඒ ෂූට්. අඩේ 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 අඩේ. Kill. ඒ දුරකථන ක්‍රීඩකයෙක් ආ. ප්‍රධාන ගණිකාවක් චැට් එකේ ඉන්නවා. එතකොට අර අම්බු. නෑ. අඩේ. ගෝල්. 6ට 6. අම්බෝ ඇල්වින්. ඊයා බං ඇල්වින් නම් බොටෙක් බං. යා ඔය ඉතින් මම කතා කරන්නේ 1xBet app එක ගැන. ඉතින් ඔයාලා දන්නවා ඉතින් අනිත් app වලට වඩා ගොඩක් ලේසියෙන් සල්ලි හොයාගන්න පුළුවන් මේ 1xBet app එකෙන්. ඉතින් ඔයාලා දන්නවා ඉතින් ඔයාලට පුළුවන් මේ app එක හරහා ඒ සියලුම තරග සජීව නරඹන ගමන් සජීවම ලකුණු දැනගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ ලකුණු පුරෝකථනය කරලා ඔට්ටු දීලා සල්ලි දිනා ගන්න. ඒත් එක්කම තමයි BMW car, iPhone, laptop සහ තවත් මුදල් ත්‍යාග මෙන්න මේ app එකෙන් ඔයාලට දිනා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලා දැකලා තියෙ අර ප්ලේන් එකක් ඇදුවා වගේ ඔට්ටු දාලා ඔයාලගේ සල්ලි ගන්න එහෙම වැඩි වෙන ප්ලේන් එක ඇදලා කඩන් කඩ එන්න කලින් ගන්න සීන් අන්න ඒ ගේම් එකක් තියෙනවා. ඒවත් ප්ලේ කරලා ඔයාලට පුළුවන් සල්ලි දිනා ගන්න. ඒ වගේ ගොඩක් ගේම්ස් තියෙනවා. ඉතින් ඒවා ප්ලේ කරලත් ඔයාලට පුළුවන් සල්ලි දිනා ගන්න. ඉතින් ඔයාලා මේ ඇප් එකට රෙජිස්ටර් වෙද්දි බිල් එක කියන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාලා රෙජිස්ටර් වුණොත් ඔයාලා කරන පළවෙනි තැන්පතුවේදී රුපියල් 35,000 දක්වා මුදල් ත්‍යාගත් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මේකෙන් දිනන සල්ලි ඔයාලා මේකෙන් දිනන සල්ලි iPay, UPay, Sampath, bank වගේ ගොඩක් මෙතඩ්ස් හරහා ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තවත් බලන් ඉන්න පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ලින්ක් එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ගිහලා රෙජිස්ටර් වෙන්න. ඉතින් ඒකෙන් යන්න බැරි අය කෙලින්ම යන්න Google එකට. Google එකට ගිහලා 1xBet කියලා සර්ච් කරන්න. සර්ච් කරලා ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙද්දි බිල් එක කියන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන්න අමතක කරන්න එපා. PC අය නේ. ඔව් PC අය නේ බං. අඩෝ. බිල්ලා. නැද්ද? අයියෝ උඹ නැද්ද බං? බේසික්. ඕකේ ඊළඟ මැච් එක මං ආවා. හායි බිල්ලා, හායි හායි හායි. මං ඉතින් තරහ ගියා ඉතින්. හායි ගායි. සිකාර්. මේ එකට සිග්නල් නැද්ද බං? First blood. අම්මෝ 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 අම්මෝ. අනේ පැංචෝ. ඕකේ බොයිස්, ඉතින් දුක දුරකථන ක්‍රීඩකයෙක් මේ තරම්. අඩෝ මේ මුගේ මූව්මන්ටුත් හොඳට තියෙනවා නේ බං. අපේ අප්පෝ. අඩෝ. අයියෝ ගන් ගහන්න බෑ බං, මෝඩයෙක් වගේ උට්ටගත් ගහනවා බං. ලෙජන්ඩ්. ඔව්, මෙලෝ රහ. බිල්ලා අර තාම අර බස් එකේ බිල්ලා තාම අර බස් එකේ හිටපු කෑල්ලට. මම කෙල්ලෙක් වගේ බං පේන්නේ මොනවද මේ කියන්නේ? හායි බිල්ලා, මම කැමතිම ප්ලේයර් ඔයා. Thank you යාළුවේ. බිල්ලා BR custom එකට ගිහින් තරගයක් තියමුකෝ. තියමු. අනේ අපිට කස්ටම් එකක්. දෙන්නම් දෙන්න පොඩ්ඩක් මේක බලන්න පිට තොපිට කස්ටම් දීලා නෑ මේක පොඩ්ඩක් බලහන්කෝ. දැන් මේ දුරකථනයෙන් ගහන ඉතින් පරිගණක ආයකට ගහන්නේ. ඒක බලපන් නිකන් අර කැෂ් බෑග් කෙනෙක් වගේ මේ අඩෝ අර බලහන්. මේ උට්ටකද බං ගහන්නේ. දෙසෙට් පාරක් අදනේ. නෑ බං උන්නට උට්ටක ගහනවා බං එහා පැත්තේ ඉතින්. අර ඌත් ගහනවා. අම්බෝ බං. උගේ මූව්මන්ට් බලහන්කෝ බං. First blood. අඩෝ 66. හැබැයි එතන ඉන්න එකෙක්ගෙන් වදිනවා පාර නිල් වෙන්න. Double kill. මට වෙලා තියෙන්නේ මොනේ මන්ද? අර වෙලා ඒ වුණාට බං දුරකථන වෙලා PC අයත් එක්ක මෙහෙම හරි ජීවත් වෙනවා කියන්නේ ලොකුට යන්න එපා. ඒ බං එකට අම්මෝ ඔයි. රවලා බං. එකපාර. අපේ අම්මේ අපේ අම්මෝ උත්තෝ උත්තෝට ඊසි වැඩි උත්තෝ. අඩෝ මේ දුරකථන ක්‍රීඩකයෙක් පරිගණක හයකට මෙහෙම පට සිරි වෙනවනේ බං. නඩු WhatsApp එකේ මැසේජ් එකක් දාලා අයියෝ මේ ලෙජන්ඩ් ගේ ස්කිල් බලහන්කො බිල්ලා. ඔව් ලෙජන්ඩ්. අනේ මෙන්න මේ වගේ බං TNT අයියෝ මේ වගේ දන්නේ නැති පින්නේ එන්න එපා බං. ඌ මා හුරිම කැත්තෙක් නේ දැන්. අර මැසේජ් එකක් දාලා බං. අඩෝ ඒ වගේ කස්ටම් ගහන්න දන්නේ නැති හුරි කැත්තෝ එන්න එපා බං. නිකන් කැරපොත්තෝ වගේ නේ. හුරිම කැත්තෙක් ඌ නම්. එහෙම එන්න එපා බං. ඌ මා කො මොබයිල් එකේ ගහන්නේ. කොණ්ඩ බල නැද්ද බං PC ඉඳලාත් ලබු කන්නේ. ඒ මූ අපේ සර්වර් එකේ ඉන්නේ නෙමෙයිද බං? ඌ ගහන්නේ නිකන් රටුන් ගහනවා. ඒකනේ බං. අර එන වටින් ඇවිල්ලා. කියපු තැන බලපන්කො බං. ඒකනේ බං. ඒ මං හිතුවේ වැදුනා කියලා. නෑනේ බං ඉතින් ඌ ඉතින් ඔහොම ගහන්න නැතුව කොහොමද ගියා ගහන්න PC හයක්. ආ ඕ මට යනවා මුගේ ෆ්‍රී එක හින්දා මැරෙන්නේ නෑ බං. ඔව්. නැත්තම් මූ මැරිලා. නෑ ඉතින් ෆ්‍රී නැතුව ගහන්න බෑ ඉතින් PC හයක්. වයිට් නම් මම අම්මෝ ඒ වර මූල් වටේ ඉඳි බං ගැහුවේ. අපේ අම්මේ අඩෝ අඩෝ මුගේ දරුණු ප්ලේයින් රටාවක් තියෙනවා. අඩෝ. මේ එහෙම නෑ. මොබයිල් එකෙන් බං ඔහොම ගහද්දි නම් මුගේ ෂොට් එක මුට ෂුවර් නේ බං. මාස්ක් එකේ බං එකට දීලා ගැහුවා බං. නෑනේ. 206කට. ඔව්. මේ බලන් ඉන්න හැම එකම ලයික් කරපන්. උඹලා මචං මේ බලන් ඉන්නවා විතරද ලයික් නෑනේ. යකෝ මේ වගේ මැච් එකක් බලද්දි ලයික් එකක් දාපන්. ඔව් බං. බං. මිරි කැනිස්සු. ෂොට් එක යන්නේ නෑ බං ඒ කියන්නේ. අම්මේ හයදී. ඔව් බං. අන්න අන්න අන්න. ඌ මා උකාවාලේ කියලා. හරියට හරි. උයි අර මේ මං හිතන්නේ කලින් අර කාපු ටික බං අර ඉන්න බං අර ඒම් එක යන්නේ නෑ බං EP බිල්ල. ඔව් නේ. ඔව් බං EP තියෙද්දි අර ඒම් එක අනේ කාට යන්නෙත් නෑ බං. අම්මෝ. මේ ඇත්තේ විල් වින් එහෙම නම් තේරුමක් නෑ මූ නිකන්වත් අවු ගහලා තියෙනවා. First blood. Double kill. අම්මෝ බං. මේ බලෝක වැදුන ඒකනේ බං දුරකථන ප්ලේයර් කෙනෙක්. Triple kill. එහෙම දැම්මා. ඔව් ඔය. Quadra kill. කෝ කෝ චැට් එක වෙල් ප්ලේඩ් එකක් දෙන්න. මෙහෙම ගහද්දි බං. සිඟුරාන මෝඩෙක් වගේ බලන් ඉන්න එපා. ඒ බෝල්. ඔව් පරිගණක දෙන්න. ඇතුලේ ගහන් බං අයියෝ. එයා මේ බං අර. හරිනේ අර මේ අර අර ඌ ඕල් කඩා ගන්න දන්නේ නෑනේ බං පරිගණක වෙලා. දැන් උන් උතන් සෝන් එකක් යන්නේ නෑනේ බං. EP දාගෙන. කෝ චැට් එක කෙලින්ම W W විතරයි ඈ. චැට් එක කෙලින්ම W විතරක් තියෙන්න ඕන. කෝ මෙහෙම මේ දුරකථන එකේ ගහද්දි PC හයකට මොබයිල් හයකටත් නෙමෙයි. PC හය අප්පා. ඒකනේ බං. කෝ චැට් එක කෙලින්ම මචං W කරලා තියෙන්න ඕනේ. මේක ඉන්න. ඉතින් මොකද්ද බං බිල්ලා ලින්ද ප්ලේ කියන්නේ? Well played. අන්නේම දැන් බලපන් W ටික දකිද්දි මචං මේ පොරට කොයිතරම් ගැම්මක් එනවද? පිටිපස්සෙන් ආවා වගේ මට ඇහුණා. අර අර ඇවිල්ලා බං. ඕයි. දසමහා හිඟුරාන් ඇවිල්ලා පිටිපස්සේ. ඕ පොඩි තිරයක් නේ බං බිල්ලා ඒක තේරෙන්නේ නෑ බං. First chat එක W කරන්න W කරන්න. කෙලින්ම W player කෙනෙක් මචං. ආ අඩෝ ඒ යන හෙඩ් එක බලහන්කෝ. කෝකෝ චැට් එක එක දිගට නවත්තන්න බෑ නවත්තන්න බෑ කමෙන්ට් නතර වෙන්න බෑ. අඩෝ මේ මූ බං PC හයක් එක්ක මෙහෙම ගහනවා කියන්නේ බං මොබයිල් එකේ. අම්මෝ. මොනවද? මේ තනිකර රස් එකේ ගහන්නේ හය ඌ බං බෝලිං එක අර මූ බෝල් කඩන කඩන පැත්තේ නෙමෙයි. Double kill. Boys මේ ඒත් එක්කම මේ චැට් එකට කියන්න ඕනේ මේක මචං මේ අර මුට ඩැමේජ් වෙන්නේ නෑ නෙවෙයි යා මේක මේ ඇඟට වදින්නේ නෑ හෙඩ්ෂොට් ඔන්ලි දාලා තියෙන්නේ හෙඩ්ෂොට් විතරයි ඩැමේජ් වෙන්නේ. අම්මලා චැට් එක බලන්න W විතරයි චැට් එක වගේ උඟා. ඒකනේ බං. Quadra kill. ටික W කරන විදිය බලන්නකෝ. අඩෝ වැදුනා. සැට් එක මරුවා. ඕ යෝ අර අර බෝල් කඩපන් අති යම අයියෝ දෙපාරක් දෙකක් සෝන් බං.. අඩෝ දෙපාරක් සෝන් බං. අර තියෙන එක තමයි බං බිල්ලා තියෙන්නේ. හ්ම්? EP scene එක තමයි බං ඒම් එක යන්නේ නෑ බං ඉරාවට. ඔව් බං. ඔය චැට් එක බලහන්කෝ. අඩෝ මොබයිල් එකෙන් මෙහෙම ගහනවා කියන්නේ ඉතින්. ඒකනේ බං. දුරකථන ප්ලේ එකනේ. ඒ පැනල් හයකට දාලා තිබුණා බං බිල්ලා. අඩෝ ඒත් ගහයිද බං. ඒත් ගහයි බං. අර EP දාන්න නැතුව වෙන්න කියන්නේ. අඩෝ 1 2 තුන් දකුණෙන් ආවා. කවුද ප්ලේ කරන්නේ? අම්බෝ අම්බෝ අම්බෝ. First blood. Double kill. ඔව් චැට් එක බලන්න. චැට් එක මරු ආ චැට් එක මරු. අර අපි කොච්චර ගැහුවත් උඩ වදින්න යන්නේ නෑ බං. අන්න එහෙම මචං චැට් එක ඔයාලා කියන් අර හොඳ දෙයකදී. පොඩ්ඩක් අර කමෙන්ට් වලින් දෙන්න ඕන මචං මේක. මොරාල් එක දෙන්න ඕන නැත්තම් හරියන්නේ නෑ. අම්මෝ. උල්ලු. Triple kill. මේ දුරකථන අපේ අම්මේ බං. මේ දුරකථන ක්‍රීඩකෙක් මේ තරම්. උතු මොබයිල් එකේ PC හයකට මේ තරම් ඇල්ලි විතරයි. ලයිට් ඇල්ලි. අපේ අම්මෝ. ඕයි තම්බි. පුත්තෝ. අඩෝ මොබයිල් එකේ PC හයකට මෙහෙම. පුත්තෝ. අඩෝ අඩෝ PC හයකට බං. පුකනවා. කෙලින්ම මචං W player. එච්චරයි. එච්චරයි. ආ ඉතින් එයාට කතා කරලා වැඩක් නෑ. අඩෝ එකයි. එකයි. අර ගෑනිට පිස්සු වෙනවා. අඩෝ චැට් එක W කරන එක නවත්තන්නෙත් නෑ. සුපිරි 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 සුපිරි. අර සිරාවට පිටින් ගැම්මනේ බං. කාලා හරි W කරන්නේ. අම්මෝ අල්වින් අටේ විල්වින් අටේ විල්වින් මචං කලින් එකේ මෙව්වා එක මචං මෙව්වා කරා. බලමු බොයිස් පාර තුනක් විතර යන්නේ. ලිඳ ප්ලේයින් නෑ නෑ නෑ. ඒ ලිඳ ප්ලේයින් කරේ ඉස්සර. දැන් කෙලින්ම මචං W. කෙලින්ම W play කෙනෙක්. එච්චරයි. වෙල් ප්ලේඩ් නෑ දැන්. W play කෙනෙක්. එච්චරයි. මොන ප්ලේ කෙනෙක්ද? අන්න හරි. අන්න හරි ඔයාට හිතෙන එක හරි. දූ. ඌ නම් මචං. අම්මේ එකයි. අනේ මොබයිල් එකේ ගැහිල්ල බං. දෙකයි. First blood. අම්මෝ ඒක. අම්මෝ ඒක. Double kill. අපේ අම්මේ බං. ඌ ඊ ෂොට් එක මේ දුරකථන බේස් එක එකකෝ මෙහෙම ගහනවා කියන්නේ. අර තනික PC හයකට බං දුරකථනේ. පිරිම ගැම්මනේ බං. අම්බෝ. ඌ බිල්ල මං ආවා. ආවා තමා. ඈ? උගේ මූව්මන්ට් එකම බලපන්කෝ. ඒකනේ බං. Triple මේ දුරකථන එකේ බං මේ තරම්. kill. අපේ අම්මේ ඌ ළඟ මේක මුප් එකට පාර. අප්පර සිරි වෙනවා. අම්බෝ. එපා එපා කතා කරන්න. ලංකාවේ හොඳම මොබයිල් එක. අන එච්චරයි මට කියන්න තියෙන්නේ. අර දෙන්නෙක් පැනල් පැනල් ගහලා මචං ඔන්න ඕකනේ බැරි. බිල්ලා ඈ? නම් මේ මාස්ට් එකේ ප්‍රූෆ් පෙන්නුවා බං ඔක්කොම ෆෝන් එකම ආ පෙන්වන්නේ ප්‍රූෆ් පාව පෙන්නලා තියෙන්නේ නිකන් බොරුවට පැනල් පැනල් ගහන්න එපා මචං. උඹ නිකන් අර හෙඩ් එකක් ගහන එකත් ගහන් පැනල්. එහෙම නෙවෙයි බං. හරිද? කෙලින්ම මචං මූ ඇවිල්ලා W player කෙනෙක්. කෙලින්ම W player. ඉතින් මූ මූ ප්‍රූෆ් පෙන්නලා තියෙන්නේ බං හැමතැනම. නැත්නම් ඉතින් මං ගෙන්නන්නෙත් නෑනේ බං බිල්ලා. තියෙනවා මචං ප්‍රූෆ් එහෙමත් දීලා මචං ඉන්න කොල්ලෙක්. හැම ලයිව් එකම මූ ප්‍රූෆ් දීලා තියෙන්නේ. දැන් උඹේ එකේ වුණත් දෙයි බං බිල්ලා. ඔව් ඕන්නම් මචං ප්‍රූෆ් ගමු අවුලක් නෑ. කිසිම අවුලක් නෑ. මුළු ෆෝන් එකම චෙක් කරවලා දෙන්න. නෑ නෑ බිල්ලා උඹ දැන් අම්මෝ. දැන් ගන්න ගහන්න බං දැන් මේ අපේ අම්මේ බං. අම්මෝ. එක යුරපි පාරක් ගැහුවේ නෑ මේ බිල්ලා. ඒකනේ බං. අඩේ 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 අඩේ. අම්මේ. First blood. පුල්ලෝ. කෙලින්ම මචං. නෑ බං ඒ කියන්නේ Double kill. කවුද? එකයි ගැහුවා උටක් නෑ. ටිකක් ඇතුලේ. Triple kill. බිල්ලා hello ඌ හොඳට ගහනවා. ඒක තමයි බං. ආයේ හොඳට ගහනවා නේ යකෝ. Quadra kill. Mobile වෙලා PC හයකට. Dominating. Ace. ඔව්. ඌයි පහට පහ බං PC bot රෙද්ද බං. මොනාද කියන්කො උඹලා මචං අර දැක්කනේ ප්ලේයර්ස්ලා මචං. PC ගහනවා ඉතින් කොහොමද මේ තියෙන්නේ උඹලා? අඩෝ මේ PC ඉන්නේ බොට්ටුවේ අර සමහර උන් මේ කියන පැනල් යකෝ මේක ප්‍රූෆුත් පෙන්නලා අරකත් පෙන්නලා සමහර තැන බොට් ටොපිට යකෝ බලන් ඉන්න බැරිද බලන් ඉන්න බැරිද ආ බිල්ලා ඈ මේ ඉතින් ඔය ඩිස් එක දැන් ඕන නම් මේ දැන් කතා දැන් මේ ඔව් ඕන ඔහොම ගන්න ඩිස් එක ඩිස් එකෙන් දෙන්නද? මැච් වෙන ගමන් ඩිස් එක ඕපන් කරාන්කෝ දැන් ඒ ඔව් චැට් එක ඕන නම් ඔහොම අරන් දෙන්නම්. එතකොට බඩු හරිනේ. අඩේ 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 අඩේ. අම්මෝ. ප්‍රූෆ් පෙන්නලා තියෙන්නේ බං හතරතේ. First blood. හැම දෙයක්ම පෙන්නලා බං තියෙන්නේ. වා අපේ අම්මේ. මෙන්න මේ අලාර බං අලකුඩු බෝල් කාරයා තමයි ඔක්කොට වැඩිය සාපේ බං. Double kill. මේ වගේ රස්ස එක ගහන්න පුළුවන් දිහා. ඒකනේ බං. මේ වගේ රස්ස එක ගහන්න. ඌ නම් වැඩ්ඩෙක් කියලා දැන් කිව්වනේ පුතේ. ඔයාලව මේ මූ නම් යකෙක් යකෝ උඹලව සමාජයකට එක්කන් යන්න යන්නේ. ආයි වෙල් ප්ලේඩ් වත් දාන්න එපා කිව්වා මං කිව්වා W විතරක් දාපන් කියලා. අවුල් නම් කෙලින්ම L. හරි. අවුල් නම් කෙලින්ම L. අම්මෝ. අපේ කන ළඟ බං. බිල උට්ට එක පාරක් ඔය. අපේ අම්මේ. උත්ත වන්න මොබයිල්. උත්ත UAV පාරක් වත් නෑ. ඒකනේ බං. ඕයි මොබයිල් ප්ලේයර් කෙනෙක් මෙහෙම. ඒ PC හයක් අර සිකා කියන එකා ලයිව් ඉන්නේ බං. අඩෝ මොබයිල් එකෙක් මෙහෙම. ඒ උන් පිස්සු අප්පා. ෂානට ගහන්න එකෙන් නෑ උත්තෝ. දැන් ඊළඟ දවසේ දැන් ඔක්කොම ආවා 1 versus 4 ගා. මේ බිල්ලා ඈ කොහොම ඩිස් එක ඕපන් කරගන්න ඉවර වෙනවා. මොකටද කියන්නේ චැට් එක ඕන දාලට? නෑ ඕන කෙනෙක් දෙයි. අම්බෝ. නෑ බං අන්න ඒකයි. දැන් බලපන් දැන් ඔතන උගේ පැත්තෙන් ඇවිල්ලා ගැහුවා. මචං අර නිකන් ඉන්න තැන් හරි එහෙම සීන් එකක් හරි දන්නවා නම් මුට මූ බං අර පැත්තෙන් ඇවිල්ලා මුගේ ඔලුවට කරගන්න. මූ බලන් ඉඳී හිටපන්. නෑ අනික බිල්ල මුන් ගහන්නේ ඔක්කොම. ඔව්. ඒ කවුද දුන්නා? ඕක අර ඒ කියන්නේ ඇඟට ගහන ෆෝන් එකක් දුන්නේ PC 4කට බං. මේ බං. අර PC හයක් බං. ඌ මාර ඉතින් පාරවල් ටිකක් නිකන් ගහන්නේ. අම්බෝ ඇටේ බිල් වෙන ඕකේ පොයින්ට්ස් 6000ක් යන්නේ. අඩෝ මේ මැච් එක ගියොත් නම් අඩෝ අපරාධයක් ඈ. නෑ බං අරුන් අර ගන් එක ගහන බං අරු එපා කියලාත් කිව්වා බං. අඩෝ මේ මැච් එක ගැන. දෙපන් මූ. මේ මැච් එකේ UMP එකක් ගත්තේ නෑ බං. ඒකට බං මූ UMP ගැහුවෙත් නෑ බං. ආ දැන් ගත්තා. හරි හරි. UMP ගත්ත කියන්නේ මැච් ඉවරයි බිල්ලා. දැන් ඉවරයි. බලහන්කෝ. මං කිව්වනේ මගේ මොබයිල් වර්ෂන් එක කියලා. 154 අපේ අප්පෝ. ඉවරයි ඉවරයි මැච් එක ඉවරයි. අම්මෝ. දැන් ඉතින් ඇල්ලින කුක්ක උඩ දාගෙන අර ගන් ගැහුවට මැච් එක ඉවරයි. ඊපස්සෙන් ආවා බං. උඩ පේන්නේ නෑ බං මං First blood. පොඩි ස්ක්‍රීන් එක බං. Double kill. ඒකෙත් අර හතර අපේ අම්මේ. ඒ UMP ගත්ත කියන්නේ කොහොමද ඉවරයි බං. බං ඉදීමට ආයෙත් යන්න බං. අර මගේ PC එකේ තියෙන අපේ අප්පෝ. මා උකන් එන්නේ බං. UMP ගත්ත කියන්නේ ඉවරයි. Triple kill. Quadra Oh, last man බං. ඔහොම එතකොට හරි. ඇල්වෙන් දෙන්නේ. ඒ හුතු ගහනවා. අම්මෝ. මේ මොබයිල් එකේ PC 6කට බං. මගේ මොබයිල් වර්ෂන් එක බං. අඩෝ කෙලින්ම. ආයේ කතන්දර නෑ. කෙලින්ම මචං W player. ආ එතනින් එහාට නෑ මචං කතාවක් නෑ එතනින් එහාට කියන්න. තු මේ PC හයක්. PC හය නිකන් ඩවුන් බං. කෝ කමෙන්ට්. අඩෝ කෙලින්ම. ආයි වෙල් ප්ලේඩ් කියලා. වෙල් ප්ලේඩ් නෑ දැන්. කෙලින්ම.